Hi friends, what's up boy? Let me show people the finance of the Call of Duty Mobile, and like and share and follow and support him too, and go to the legendary bro. Hi Kalanamalli, what's up bossa? මොකද වෙන්නේ? Hi Bangladesh bro, hi brother, hi. මේ ලෙජෙන්ඩරි අන්නත් එක්ක ආවේ. ඉතින් මොකද වෙන්නේ? අලුත් විස්තරේම කොහොමද? ෆන් එකේ ඉන්නවද? කාලාද බීලාද? ජීවිතේම කොහොමද? අද දවසේ ෆුල් අද මං ආවුව දවසේ නිවුස් එක ඇව්වේ අර හොල්මන් මන්දිරයක වලියක් ගිහිල්ලා මේ මළමිනියව හොස්පිටල් එකට ඇඩ්මිට්, හොස්පිටල් එකේ පොලිසිය අල්ලන් ගියපු සීන් එක. කැත කෙල්ල හායි, ඒ පාර ඔයා සැප දෙන්නත් පටන් ගත්තද? හෙලෝ ෂෙයාන් මල්ලි, මොකද වෙන්නේ? සෙනාල් බොසා hi, love you from Bangladesh. යම් මැච් එකක් ගමු. ලයික් එකක් දාලා එන ෂෙයා පාරක් දාලා ගමු. ආ කට්ටිය ආදරේ තාම ෂෙයා මුකුත් නෑ. කේස් එකක් නෑ. ඉතින් අලුත් කමාන්ඩ් ටිකක් හැදුවා. චිලාගේ ටැලන්ට් බලන්න ඕන නම් බුදු අම්බෝ ලකුණයි ටැලන්ට් කියලා ගහන්න. එතනින් ගියාම අලුතෙන් හැදුවා දේවල් ටිකක්. ඉතින් ගහලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. ඕකේ මැච් එකක් ගහමු. කට්ටිය මේ පැත්තට සෙට් වෙන බලන්න ඔයා උන්ට මොකද? බලන්න ගියේ උන්ට යකා ගහලා. මාව අන්ෆ්‍රෙන්ඩ් කරා නේද? දේවජ බොසා පිස්සුද බං? උඹලා අන්ෆ්‍රෙන්ඩ් කරනවද බං? එහෙම උඹලා මාව අන්ෆ්‍රෙන්ඩ් කරත් මම උඹලා නම් අන්ෆ්‍රෙන්ඩ් කරන්නේ. ඔතන වෙලා තියෙන උඹලා මාව අන්ෆ්‍රෙන්ඩ් කරා. උඹලා එහෙමයි චිලාට කරේ ආ. කමක් නෑ බං. දුකක් නෑ ඔයි. අම්මා වයිබියා රූම් දාලා තියෙන්නේ. කට්ටිය නම් දෙන්න බලන්න. ෆුල් ආතල් එකේ අපි රූමක් ගහමු අද. ඉතින් පළවෙනි මැච් එක ඉතින් ලොකු දේවල් බලාපොරොත්තු වෙන්න අමාරුයි. බට් වැනේ. මට මේ මොකද්ද මේ? හෙලෝ. ඒක ඕපන් දැන් මෙතන තිබ්බා. ආ මේ තියෙ. Virus protection off, no problem Sri Lanka because of Chilla. ආ තරුවා මොකද වෙන්නේ? අද රූම් දැම්මේ නැත්ද බොසා? මගේ ලිස්ට් එකේ නෑ. නෑනේ. මොකද? බට් අම්මට විකුම අඩෝ මගේ පට්ටන ෆොටෝ එකක් මේ වගේ අදලා මට අද අවා එව්වා. අඩෝ ඒක දාගන්න ඕනේ. මගේ මාසයක් යනකම් මට මගේ Facebook ගිණුම හරහා පෝස්ට් ෂෙයා කිරීමට නොහැකි වී තිබෙනවා. මොකද ඩබල් විදියට ස්ට්‍රයික්, සොරි මේ රිස්ට්‍රයික් එකක් වැදිලා තියෙනවා මචං, සෙක්ෂුවල් කන්ටැක්ට් වලට. අන්තිම වෝනින් එක තමයි දුන්නේ. ඉතින් විනීතව හැසිරෙන්න ඕනේ. ඒ නිසා මට තාම මාසයක් යනකම් පෝස්ට් ෂෙයා කරන්න බෑ. රයිට්. මේ බට්ටලට හරි ආසයි නේද? අඩෝ අඩෝ. විකෝ මොකද වෙන්නේ ඉතින් ජීවිතේ? බෝඩරේ. සැපෙන් සනීපේ ඉන්නවත් කොමලි ඔබ හින්දාම. ඉතින් මේක දිනන්නද බං අපි ගහන්නේ දැන්? මං සරදියලා ඉන්නේ බං. ගාන්න තියෙන්නේ බොසා නිකන් අට පට සත්ත පඩි ආ. සිලා බොසා මං හෙට CCC නෑනේ අම්මට හුඩු වරෙන් කෝල් එකක් ගහනවා මං හෙට වැඩ කොහොම? මේ පැත්තට ආවොත් කෝල් එකක් දෙනවා. හේමක මල්ලි හායි. අසහනය විනාශයට මුල. ලස්සන ෆොටෝ වල ස්ට්‍රයික් ගහන මුන්ට හිතෙන්න පපුවක් නැද්ද? නේ මන් දන්නේ නෑ බං. නෑ බං සෙක්ෂුවල් කන්ටැක්ට් කියලා ආවේ අර කලිසම ගලවපු සීන් එකක් දාලා කමෙන්ට් එකකට ඔන්න මොකක්ද එකක් දාපු කේස් එකකට දෙකක් එක ළඟ වැදිලා බං. තව එකක් දැම්මොත් sorry.com. හරි එහෙනම් මං පොඩි වෙනවා. මැච් එකක් ගහමු ආ. ගිටාර් එක පුරුදු වෙන්. අඩෝ ආරච්චි බොසා. දැන් නම් ටිකක් පුළුවන්. ලොකුවටම බෑ ඉතින්. හරි මේ කමෙන්ට් පැත්ත වැඩි බැලුවේ නැති වුණොත් තරහ වෙන්න එපා. මොකද I want to win this match bro. That's a problem. Hi. Hi my friend. අරක් කලන්න. හලෝ. හලෝ බොසා. අම්මට උඩු. මොකෝ වෙන්නේ කොල්ලෝ? ලස්සන ෆොටෝ වල හලෝ මැච් එකක් ගහ. මේ අරක් කාලා බොන්න වෙනවා. හරක් කාලා බොන්න නම් මේක දිනන්නත් වෙනවා හොඳේ. මං කිසි දෙයකට බය නෑ දැන් චිල්ලා එන්න මාත් එක්ක මං ඉන්නවා චිල්ලා එක්ක. අපි ඔක්කොම අරක් බොන්න. උඹට මට ගැහුවොත් උඹ දුවනවා. උඹට ගැහුවොත් මං දුවනවා. අන්න තියරිය. ඒක තමයි අපේ බලාපොරොත්තුව. මොකද්ද ඒක කියලා මං ප්‍රාර්ථනා කරන්නේ. ඒක ප්‍රාර්ථනා කරන්නේ. ගා මැච් එක. කට්ටිය ආස ලයික් එකක් දාලා ගමු. සුපිරි මැච් එකක් දෙන්නම් ආ. චිල්ලා නින්ජා ඕනද? එපා එපා උඹ ගා මං ගහන ෂීල්ඩ් දෙකක් දෙනවනේද? කොමලේ ඔබ හිත් නම ලේටත් ඉවරද මන්ද බං? ඔබ තැනෙන් තැනකට පනින්න කියලා තමයි මං ගෞරවයෙන් ප්‍රාර්ථනා කරන්නේ. Land here. Kill house? ආ එල එල එල. අයියෝ කිල් හවුස් අපරාධ. කමන්න කමන්න කමන්න. එපා. ආ වින්ඩි කෙල්ල. ඔබට දැන් කන එකෙන් ඉන්න. කොහොම කරත් එකයි නේ පුතා. අයියෝ ඕක වෙඩි තියන්න පුළුවන්. ඕක දින්නොත් වටින ගිෆ්ට් එකක් දෙනවා නෑ නේ මුවා. ඒ එනවා බං. ඒ මේ බලන්. සර්කස් වෙන සෙට් එක බං. එතන ලූට් තියනවද බං මේවා? මේ පොඩි ගෙවල් කූඩාරම් ටිකට බහැපන්කෝ. First blood. Engaging the enemies. Enemy down. Enemy eliminated. මේ කක්කි පැත්තේ මං වැඩි තියලා තිබ්බේ. ඒ ඌ විතරද බං ආවේ? තව ඉන්න උඩ. තව ඉන්න. තව එකෙක් ආවද? තව ඉන්න උඩ, තව ඉන්න. ඉන්න ඉන්න. පුදු බලාගෙන. අඩෝගේ වෙස් කුඩු බං. තව ආයේ තර්ඩ් පාටිත් වදිනවා. Defense. චිල්ලා පිටිපස්සේ. The revive flight will arrive in 1 minute. අප්පර පිටු දෙකක් ඉන්න එනවා කියන්නකෝ. මැප් එක දන්නවා රෙඩ්. මැප් එක දන්නවා නේ. ඇත්ත බං. ගෞරවයෙන් බුදු සරණයි. අවුලක් නෑ. එතන සෙට් වැඩි වුණා බං. මට ඔය වටින තෑ කියපා බං. අපි ආවේ ලෙජන්ඩරි ගහන්න. ඒ ඔප්ටිම් මේ පොඩ්ඩක් ගාන වැඩි වගේ පුතා. පළවෙනි මැච් එකනේ බං. හිතන්න එපා ඒක. අද ටොප් ෆැන් ඇවිල්ලා නෑනේ. අම්මා රොෂාන් මල්ලි. ගගනවත් ඉතින් කාලෙකින්. උඹලා කසිප්පු කාලාද කුඩු කාලාද ලයික් කරපල්ලා බං බලන් ඉන්නේ කොහොමද චිලාගේ වචන. චැට් බොට් එකේ බලපන් චිලා දාන වචන. ඒ බුදු ලකුණේ ටැලන්ට් එක ගහපන් චිලාගේ ටැලන්ට් බලන්න. ඊයා උඹ ගණන් ගන්න එපා බං. අපි ඩුවෝ ස්කොඩ් එකක් ගහමු බං මේ සරා දුක යන්නත් එක්ක. ඔබ සැම මගේ සතුට. අරුවා එන්නෙත් නෑ ඔය දැන්ට බලන්න. සුබ දෑති. සලාම් අලයිකුම්. நான் உங்களுக்கு ரொம்ப காத்திருக்கிறேன். අවුලක් නෑ අනේ ඔයා විතරයි අනේ කිව්වේ. Thank you India. පොටා. ඩ්‍රෝ එකක්වත් නැත්නම් අදින්න නෑ නේ බං. You are the jump leader. උඹලා චිලාගේ Good luck. Talent බලපන් හොඳේ. උඹලා ටැලන්ට් කියලා ගහ ගන්න බැරි වුණේ ඉන්න කට්ටිය. උඹට මේ ලෝකේ දෙන්න කිව්වොත් එච්චර තමයි. ලෝකෙ දෙනවා කිව්වා. නෑ බං.